සුබ දවසක් ඔයාලා හැම දිනාටම. අද මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ කොහොමද Python download කරලා ඔයගොල්ලෝ කම්පියුටර් එකට install කරගන්න කියලා. මම මේ වීඩියෝ එකට කලින් Python introduction වීඩියෝ එකක් කරා. ඒකෙදි මම කොහොමද Python කියන්නේ මොකද්ද, Python වලින් කරන්න පුළුවන් මොනවද, Python libraries, Python වල history එක ගැන වීඩියෝ එකක් කරා. ඒක ඔයගොල්ලන්ට මෙතන උඩින් card එකේ හරි description මේ වීඩියෝ එකේ description එකේ හරි දාන්න. ඔයගොල්ලෝ කැමති නම් ගිහිල්ලා මේ වීඩියෝ එක බලන්න. අද මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද Python download කරලා install කරන්න විදිය. මුලින්ම ඔයගොල්ලන්ට browser එක open කරලා python.org කියලා type කරන්න. කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ website එකට එන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව මම python.org කියන link එකක් දාන්න description එකේ මේ වීඩියෝ එකේ. මේ website එකට ආවට පස්සේ ඔයගොල්ලන්ට මේ කරන් තියෙන මේ download tab එක click කරන්න. click කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේන්න තියෙනවා download python 3.1110 කියලා. ඇත්තටම මේක තමයි දැන් මේ වීඩියෝ එක කරනකොට තියෙන latest version එක. මම use කරන්නේ Windows 10 operating system එකක්. ඒ නිසා මට මේ බටන් එක ක්ලික් කරාට පස්සේ කෙලින්ම මේ install එක download කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඊට පස්සේ ඔයගොල්ලෝ use කරන්නේ Windows නැතුව Linux, Mac OS වගේ නම් operating system එක ඔයගොල්ලන්ට මේ links use කරලා ඒවා download කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඊට පස්සේ scroll down කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේන්න තියෙනවා Python ලගේ පරණ versions. ඒවත් ඔයගොල්ලන්ට ඕන නම් download කරලා install කරගන්න පුළුවන්. නමුත් මම නම් recommend කරන්නේ latest version එක download කරලා install කරන්න කියලා. දැන් අපි මේක download කරමු. ඔයගොල්ලන්ට පේනවා MB 24ක පොඩි file එකක් තමයි මේ install එක. දැන් ඒක download delivery. මම ඒක show in folder ගිහිල්ලා ඕන නම් double click කරලා ඒක run කරන්න පුළුවන්. නැත්නම් open කියලා දුන්නාට පස්සේ එහෙම කෙලින්ම run කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේනවා මේක තමයි installation wizard කියන්නේ මේකට තමයි. මේකේ ඔයගොල්ලන්ට පුළුවන් මේ customize installation එකක් කරන්න. ඒක ඇත්තටම ඒක ඕනි නැහැ. මේක අපිට normal installation එක දුන්නා ඇති. ඔයගොල්ලෝ මතක තියාගන්න මෙන්න මේ add python exe to path කියන එකට අනිවාර්යෙන් ටික් එකක් දාන්න. මොකද ඒක ඔයගොල්ලන්ට ගොඩක් වාසි වෙනවා. Python use කරද්දි මම ඒක මොකක්ද තිබ්බ වාසි කියලා පස්සේ කියන්නම්. ඒක පොඩි දෙයක්. ඒ වුණාට ඒක ගොඩක් අපිට ප්‍රයෝජනවත්. ඊට පස්සේ මෙන්න මේ install now කියන බටන් එක මෙතන ඔයගොල්ලන්ට yes දෙන්න ඕනේ. තුනට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන installation එකක් run වෙනවා. මේක ඔයගොල්ලන් කම්පියුටර් එකේ ස්පීඩ් එක මත තමයි ගොඩක් වෙලාවට රඳා පවතින්නේ. තාම ඒක install වෙනවා. දැන් ඔයාලට වෙන setup එක හරියටම ඒ කියන්නේ install වෙලා තියෙන Python අපේ කම්පියුටර් එකට මම මේක close කරනවා. ඇත්තටම දැන් කිව්වොත් මේක install වෙලා තියෙන Python දැන් මේ කම්පියුටර් එකට ඒක අපිට හරියටම confirm කරගන්න පුළුවන් Windows command prompt එකට ගිහිල්ලා cmd Windows command prompt එක open කරන්න install කරාට පස්සේ ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් Python කියලා type කරලා enter එකක් දෙන්න. enter කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන අපි දැන් download කරලා install කරපු Python version එක මෙතන පේන්න තියෙනවා. ඒ ටික මෙන්න මේ වගේ message එකක් එනවා නම් Python කියලා ගහලා enter කරාට පස්සේ කියන්නේ හරියටම 100%ක්ම sure අපිට මේක Python ඔයගොල්ලෝ කම්පියුටර් එකට install වුණයි කියලා. මේකට ඇත්තටම කිව්වොත් මේකට Python console කියලාත් කියලා කියනවා. මේකේ Python console එකේ අපිට පුළුවන් එක එක commands run කරන්න, එක එක calculation එකතු කරලා එහෙම කරලා print කරන්න print function එකත් එක්ක. නමුත් මම මේ වීඩියෝ එකේදී ඒවා පෙන්නන්නේ නැහැ. මම පස්සේ වීඩියෝ එකේදී මම ඒවා ගොඩක් ඒ calculation operators මේවා ගැන ගොඩක් දේවල් මම කියලා දෙන්නම්. මේ වීඩියෝ එකේදී මම මේක පෙන්වන installation එක confirm වුණා කියලා පෙන්නන්න. ඊට පස්සේ දැන් මෙතන ඔයගොල්ලන්ට ඕන නම් මෙතන exit කියලා ගහලා ඊට පස්සේ left and right parenthesis ගාලා enter බලන්න පුළුවන්. enter බුවට පස්සේ ඔයාලට වෙනවා අපි Python console එකෙන් exit වුණා. දැන් මම මේක close කරගන්නවා. මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා දුන්නා කොහොමද Python ඔයගොල්ලන් කම්පියුටර් එකට download කරන්නේ, install කරන්නේ. install කරාට පස්සේ ඒක command prompt එක use කරලා install වෙලාද කියලා හරියටම confirm කරගන්නේ කොහොමද කියලා. මම ඊළඟ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද Python use කරලා simple hello world වගේ program එකක් run කරන්නේ කොහොමද කියලා. ඊට පස්සේ operators ගැන සහ ඒ ටික මම කියලා දෙන්නම්.
එහෙනම් අදට මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. මගේ මේ වීඩියෝ එකේ මොනවා හරි ඔයගොල්ලන්ට තේරුම් නැති දෙයක් තියෙනවා හරි මගේ අතින් මොකක් හරි මිස්ටේක් එකක් වුණා නම් හරි මට කමෙන්ට් සෙක්ෂන් එකේ පුළුවන් නම් කමෙන්ට් එකක් දාන්න ගොඩක් වටිනවා. එහෙනම් මම අදට මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයගොල්ලෝ හැමදෙනාටම සුබ දවසක් කියලා නැවතත් ප්‍රාර්ථනා කරනවා.